ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි ගොඩාක් අය මගෙන් ඉල්ලුවා. මොකද මම පීසා කලින් හැදුවා. ඒ හදද්දි හැමෝටම ප්‍රශ්නයක් තියෙනවා මේ පීසා සෝස් එක කොහොමද හදාගන්නේ කියලා. ගොඩක් අය කරන්නේ ඒකට ටොමැටෝ සෝස් එක දාලා තමයි බේස් එකට හදාගන්නේ. ඉතින් ඒක නිසා මගෙන් ඉල්ලීමක් කරපු නිසා මම අද හිතුවා මම මේක අද ඔයගලන්ට කියලා දෙන්න කියලා. නමුත් මට මොකද සමහර මම මේක පොදුවේ ඔයගලන්ට කියලා දෙන්නේ. මොකද සමහර දේවල් තියෙනවා මේකට අවශ්‍ය ingredients ඒවා අපිට හොයාගන්න අමාරුයි. මොකද හැම රටකම සමහර තැන්වල ඒක හොයාගන්න බෑ. විශේෂයෙන් ලංකාවේ සමහර herbs හැදෙන්නේ නැති නිසා ඉතින් ඒකටත් මේ ක්‍රමයක් මම උපයෝග කරගෙන අද මම ඔයාලට කියලා දෙන්නේ. අපි බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙන ඉදුණු තක්කාලි තියෙනවා අරගෙන මෙතන ගෙඩි 10ක විතර මම පොඩියට කපාගෙන තියෙන. ඇත්තටම ඔයාලට මේ විතර ගන්න ඕනෙත් නෑ. ඔයගලන්ට සමහර තැන්වල ආයෙත් තියෙනවා මේක මේ තක්කාලි වෙනුවට ඔයගලන්ට ගන්න පුළුවන් මේ තක්කාලි රෙඩි මේඩ් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ පියුරි එක තියෙනවා. මේ කියන්නේ හොඳටම බ්ලෙන්ඩ් කරපු කෑන් එක තියෙනවා. ඉතින් මේ කෑන් එක අරන් මේක කරන්නත් පුළුවන්. ඉතින් නමුත් මම බැලුවේ ඔයගලන්ට මේක ටිකක් අමාරු තැන ඉඳන් කියලා දෙන්න ඕන නිසා මේ කොහොමද මේක හදාගන්නේ කියන එක නිසා තමයි මමත් ඔයගලන් වෙනුවෙන් මේක මේ අමු තක්කාලි අරගෙන මේ කියන්නේ මේ ඉදුණු තක්කාලි අරගෙන මේක මේ බ්ලෙන්ඩ් කරලා අරගෙන තමයි මේ සෝස් එක මම අද හදන්නේ. නමුත් ඔයගලන්ට මේක මේ විදියට ගන්න නැතුව ඔයගලන්ට ඕන නම් මේ ටින් එක පාවිච්චියට ගන්න පුළුවන්. ඉතින් ඒක ප්‍රධාන වශයෙන් අපිට ඒක අවශ්‍ය වෙනවා. ඊළඟට අපිට mix herbs මම කිව්වා herbs කියන කිව්වන් පස්සේ අපිට මේක මේකෙදි මේ oregano, thyme එක මේ parsley මේ අපිට මේක අඩංගු වෙනවා මේකේ. ඊළඟට ගොඩක් වෙලාවට තියෙන ප්‍රශ්නයක් තමයි මේක අපිට ෆ්‍රෙෂ් හොයාගන්න තියෙන නිසා මේක ඕනම සුපර් මාකට් එකකට ගන්න පුළුවන් මේ මික්ස් හර්බ්ස් එක. ඉතින් ඒක අපිට පුළුවන් මේකට පාවිච්චි කරන්න ඒ වෙනුවට විකල්පයක් හැටියට. නමුත් මේකේ සුවඳ පොඩ්ඩක් වෙනස්. මේක ටිකක් ස්ට්‍රෝන් ෆ්ලේවර් එකක් තියෙනවා. මොකද ඒක හැමයම මික්ස් කරලා තියෙන නිසා. ඉතින් ඒක හොඳටම ඇති ඔයගලන්ට. නමුත් ඔයගලන්ට තියෙනවා නම් ඔයගලන් ෆ්‍රෙෂ් පාවිච්චි කරන්න පුළුවන් නම් බැසිල් වගේ දේවල් ඇත්තටම ඉතාමත්ම හොඳයි. මේ ෆ්‍රෙෂ් බැසිල් එක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේ ඔක්කොම මේක අඩංගු නිසා මම මේක පාවිච්චි කරනවා. ඒ වෙනුවට ඊළඟට මට මේ අවශ්‍ය වෙනවා මේ සුදු ලුණු ටික ස්වල්පයක්. ඊළඟ ලුණු අවශ්‍ය වෙනවා. හීනියට කපාගෙන මම තියෙන්නේ. ඊළඟ ලුණු ගම්මිරිස් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් මේ ටික අවශ්‍යයි සහ ඔලිව් ඔයිල් එක අපිට අවශ්‍ය වෙනවා මේකදී මේ සෝස් එක හදාගන්න. නමුත් ඔලිව් ඔයිල් නැත්තම් ඔයගොල්ලෝ පුළුවන් සාමාන්‍ය වෙජිටබල් ඔයිල් එක පාවිච්චි කරන්න. දැන් මම කරන්නේ මේ තක්කාලි ටික මගේ මේ බ්ලෙන්ඩ් එකට දාලා අපි මේක හොඳට පියුරියක් වගේ මම බ්ලෙන්ඩ් කරගන්නවා. මම ඒක ඔයගොල්ලන්ට කරලම පෙන්නන්නම්. ඉතින් මේකට මම මුලින්ම තෙල් ටික දාගන්නවා. ඔයගොල්ලන්ට ඔලිව් ඔයිල් පාවිච්චි ගන්න පුළුවන්, වෙජිටබල් ඔයිල් පාවිච්චි ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කිව්වා මම බ්ලෙන්ඩ් කරපු ටික මම මේ විදිහට එකතු කරනවා. මේක ඊට පස්සේ මේක ඔයගොල්ලන්ට තියෙන්නේ අඩු ගින්නෙන් මේක හොඳට පැය භාගයක් විතර මේක ස්ලෝ එකේ මේක ඉදෙන්න තියෙන්න ඕනේ. හොඳට කුක් වෙන්න තියෙන්න ඕනේ පැය භාගයක් විතර. එතකොට තමයි මේක හොඳ පාට වෙලා එන්නේ. ඒක නිසා මේක හොඳට මේ ආකාරයෙන් මේ ගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලන් ටොමැටෝ පේස්ට් වගේ දේවල් තියෙනවා නම් ඒකත් මේකටම එකතු කරන්න පුළුවන්. එතකොට මේක තව ටිකක් සෝස් එක හොඳට තික් වෙනවා. මම මොකද මේකේ තියෙන තමයි සීසනින් ටික තව ලුණු දාන තියෙනවා ගම්මිරිස් මේ ඊළඟට මික්ස් හර්බ්ස් ටික මම මේක තැඹුණන් පස්සේ තමයි එකතු කරන්නේ. ඒක නිසා මම මේක හොඳට තැම්බෙන්න පැය භාගයක් විතර මම මේ විදිහට වහලා තියෙනවා. ඉතින් අපි බලමු දැන් මේකේ තත්ත්වයකද මම පැය භාගයක් විතර තියලා දැන් මෙතන තිබුණා. මම මේ අරගෙන බලන්නේ දැන් කොහොමද තත්ත්වය කියලා. මේක දැන් හොඳට මට පේන්නේ හොඳට මේක දැන් තැම්බිලා තියෙනවා. හොඳට මේ සුවඳකුත් එනවා. දැන් මම මේකේ අවශ්‍ය කරන මේක මේ හර්බ්ස් ටික මම එකතු කරනවා මේ වෙලාවේ. මතක තියාගන්න මම මේ බේ ලීව්ස් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඉතින් මේක ඔයගොල්ලෝ නැත්තම් කමන්නේ නැහැ. නමුත් ඒක තිබුණොත් වඩා හොඳයි. ඊළඟට මම මේ මික්ස් හර්බ්ස් යහමින් දානවා. මොකද එතකොට තමයි මේකේ හොඳට සුවඳ එන්නේ. ඊළඟට මම මෙතනදී මට ගම්මිරිසුත් දාන්න පුළුවන් මේත් එක්කම. ගම්මිරිසුත් මේ විදිහට එකතු කරනවා. ඉතින් සමහර අය මේකට ඇන්චෝවිසුත් දානවා. මේ මම නම් දැන් එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. නමුත් මේක අන්තිමේට අපි ලුණුයි සීනි යාන්තම් පොඩ්ඩක් වැටෙන්න ඕන මේකට ඔයගොල්ලන් දාන්න පුළුවන්. සමහර අය ඉතින් පොඩ්ඩක් දැවිල්ල ගන්න ඕන නම් අපේ ගම්මිරිස් හොඳටම ඇති. නැත්තම් යාන්තම් chili powder ටිකක් ඕන නම් මේක ටච් කරන්න පුළුවන්. නමුත් මේක නැවතත් මේ විදියටම මේ
මේක ඔයාලට ගොඩාක් වතුර වගේ දැනෙනවා නම් ඔයාලට පුළුවන් ටොමැටෝ පේස්ට් එකක් එකතු කරන්න. නමුත් එහෙම මුකුත් නැත්තම් මේක හොඳට තව ටිකක් මේක හිඳෙනකන් තියෙන්න ඕන. එතකොට ඒ ගාන ඒ thickness එක හරියට මේවි. දැන් මම මේ ඔක්කොම දැම්මා. මේකත් එක්ක තව විනාඩි 15ක් 20ක් විතර මේ විදියට තැම්බෙන්න ආරිමු. බලමු කොහොමද කියලා. දැන් මම ඇත්තටම විනාඩි 20ක් විතර තිබ්බොත් කියලා බැලුවා. දැන් ඔයාලට පේන හැටි මේක හොඳට ඝන වේගන එන්නේ. මේක දැන් මේක හොඳ ගාන. මොකද දැන් මේක නිවුනම් පස්සේ මේක හොඳටම තියෙනවා මේ සෝස් එකක් හැටියට. හරිම සුවඳයි. මොකද මෙතන අපි අර හර්බ්ස් ගතිය නිසා තාමත්ම සුවඳ තියෙනවා. මට හරියටම හොඳටම පීස සෝස් එකකම සුවඳ තමයි මෙතන එන්නේ. මොකද මම අවශ්‍ය කරන ටික ඒ ආකාරයෙන්ම දැම්මා. ඒත් එක්කම මම මේකට හොඳට මේ ලුණු බැලුවා. ඊළඟට මේකේ ගම්මිරිස් වගේ දැම්මා. දාලා මේ හොඳට සුවඳ දැන් පේනනේ මේ තික් එකට තියෙන හැටි. මේ ගානට තමයි තියෙන්නේ. දැන් මේක මම දැන් නිවුවන් පස්සේ මේක නිවුනම් පස්සේ මේක හොඳට තික් එකට තියෙවි සෝස් එක. ඉතින් මේ වගේ ඇත්තටම ඔයගලන්ට තමන්ගෙම මේ ඉදුණු තක්කාලි අරගෙන හදනකොට මෙන්න මේ වගේම තමයි එන්නේ. මම ඒකයි ඔයගලන්ට තක්කාලි වලින්ම හදන විදිය කියලා දෙන්නේ. හේතුව මොකද නැත්තම් ටින් වලින් හදගන්න ඒවා තියෙනවා. ඒවා වෙනස් විදියට තියෙන්නේ. ඒවා තමයි ගොඩක් රෙස්ටොරන්ට් වල පාවිච්චි කරන්නේ. මේ ආකාරයෙන් කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඒක පහසුවටයි කරන්නේ. ඉතින් මම ඔයගලන්ට අද කියලා දුන්නේ හරියටම මේක හදාගන්න විදිය තමයි මේ කියලා දීලා තියෙන්නේ. ඉතින් මම මේක දැන් නිවෙන්නල්ලා ඔයගලන්ට පෙන්නන්න. ඉතින් ඔන්න මේ තමයි මම අද හදාගත්ත පීසා සෝස් එක. ඉතින් ඔයගලන්ට මේක දැන් මම දන්න ඔයගලන්ට මේක එක ගැම්මටම පීසා හදන්නේ නැහැ කියලා. නමුත් මේක හදාගත්තන් පස්සේ ඔයගලන්ට මේක කල් තියාගන්න පුළුවන්. ඔයාලා එළිය තියෙනවා නම් අනිවාර්යෙන් මේකේ වතුර නම් මේ සම්බන්ධ කරගන්න නැතුව වතුර ගන්න නැතුව හොඳට වේලා ගත්ත හොඳ බෝතලයක දාලා තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක ඒ විදියටම ඔයගලන්ට අපි කියමු දවස් 3කට මෙහා තියාගන්න ඕන මාසයක් දෙකක් තියාගන්න පුළුවන්. මේක හොඳට නිවෙන්න ඇරලා වතුර තවරන්න නැතුව හොඳ පිරිසුදු භාජනයක වියලි භාජනයක දාලා හොඳට මේ හොඳින් වහලා ෆ්‍රිජ් එකේ තියන්න පුළුවන්. උගලට මාසයක් දෙකක් වුණත් තියාගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මතක තියාගන්න ඒක නැවත ගරිද්දි වුණත් පරිස්සම් වෙන්න ඕනේ. ඔයගොල්ලෝ හැඳි දාද්දි ඒගොල්ලෝ වතුර තියෙන හැඳි දාන්න එපා. නැත්තම් මේක පුස් කරන්න ගන්න ඕනේ. ඒක තමයි ප්‍රධාන හේතුව. මේක හොඳට නිවුනහම තමයි මේක ඔයගොල්ලෝ සීතකරණේ දාන්න ඕනේ. ඉතින් ඒ ඉඳන් මේක ඔයගොල්ලන්ට කලින් හදාගෙන තියාගන්න පුළුවන්. තියාගෙන ඔයගොල්ලෝ හදන ඔයගොල්ලෝ පීස් එකට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට තමයි මේක පීස් වලට පාවිච්චි නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ස්පැගටි හදද්දි මේකම පාවිච්චි කරන්න පුළුවන්. අපි නැපොලි සෝස් එක පාවිච්චි කරන එකට. නමුත් මේක ඒ සමානමයි. ඉතින් මේකත් ඔයගොල්ලන්ට ඒ විදිහටම පාවිච්චි කරන්න පුළුවන්. මේ හදපු සෝස් එක. ඉතින් ඔන්න ඔයගොල්ලොත් බලාගත්ත කොහොමද මේ පීසා සෝස් එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් try හදන්න. නමුත් ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලෝ සමහරට වැඩ රාජකාරී තියෙනවා. නමුත් මේක ඇත්තටම මම ගොඩක් අය ඉල්ලුවා මේක හදලා දෙන්න විදිය කියලා දෙන්න කියලා. ඒකයි මම අද ඔයගොල්ලන්ට කියලා දුන්නේ. ඉතින් මම දැන් ඔයගොල්ලෝ හිතනවා මේකෙන් යමක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකකින් හම්බෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.